හිතුණු ගමන් හදලා කන්න පුඩින් ප්‍රීමික්ස් එකක් හදමුද? අපි හදන්නේ රොලන් පුඩින් ප්‍රීමික්ස්. ඉතින් සුපුරුදු පරිදි හදන්න ඕන කරන හැම දේම පාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ. නට්ස් ටිකයි ප්ලම්ස් ටිකයි මේ විදිහට කපාගෙන ගීත් එක්ක අපි මේක බෙද ගන්නවා. නට්ස් ටික බැදීගෙන එනකොට ඒකට රුලන් ටිකත් එකතු කරලා ඒකත් හොඳට බැදෙන්න දෙන්න. විනාඩි 10ක් විතර බැදීගෙන එද්දි අපි මේකට සූඳ කුඩු රසායන ලුණු එකතු කරගන්නවා. මම මේ එකතු කරන්නේ රෝස පාට කලරින්. ඔයාලට පුළුවන් ඔයාලට කැමති පාටක් මේකට එකතු කරන්න. අඩු ගින්දරේ හදාගත්ත ප්‍රීමික්ස් එක හොඳට නිමුණට පස්සේ තමයි අපි මේකට සීනි එකතු කරන්නේ. ඔන්න දැන් ඔයාලට පුළුවන් හොඳට පිරිසිදු කරපු වීදුරු බෝතලයකට මේක එකතු කරලා මාසයක් කල් තියාගෙන රස බලන්න. දැන් අපි ප්‍රීමික්ස් එකෙන් පුඩින් හදමු. ප්‍රීමික්ස් මේස හැඳි දෙකකට උණු වතුර මේස හැඳි 4ක් එකතු කරන්න ඕනේ. ඊළඟට හොඳට කලවම් කරලා වහලා විනාඩි 10ක් තියන්න. දැන් රස බලන වෙලාව. උණු වතුර වෙනුවට උණු කිරි වුණත් ඔයාලට මේකට එකතු කරන්න බලන්න. එහෙනම් හදලා බලලා රස කියන්න. ගිහින් එන්න. සුබ දවසක්.